Hello students. හරි අද වීඩියෝ එකෙන් අපි කතා කරමු shall කියන වචනය භාවිතා කරලා හදන වාක්‍ය රටාවක්. ඉතින් මේ වාක්‍ය රටාව ඔයාලට ලේසියෙන්ම spoken English වලදී පාවිච්චි කරන්න පුළුවන්. හරි ඉතින් මතක තියාගන්න shall කියන්නේ verb එකක්. මොන verb එකක්ද? modal verb එකක්. හරි ඉතින් grammar ගැන ලොකුවට බොද වෙන්නේ නැතුව ලොකුවට කරදර වෙන්නේ නැතුව අපි මේ shall පාවිච්චි කරලා වාක්‍ය රටාවක් හදාගමු. බොහොම පහසුවෙන් ඉංග්‍රීසි කථනයට යොදා ගන්න. හරි මෙහෙමයි කරන්න ඕනේ. මුලින්ම shall වචනේ ඉස්සරහට ගන්න ඕනේ. මොකද අපි මේක question එකක් විදිහට තමයි අහන්න යන්නේ. හරි ප්‍රශ්නයක් විදිහට අහන්න යන්නේ. මුලින්ම shall ඊට පස්සේ I හරි we හරි. right? I මම we අපි. හරි ඊට පස්සේ අපි main verb එකක් set කරනවා. හරි මේ main verb එක ඒකේ base form එකෙන් දෙන්න ඕනේ. base form කියන එකත් තේරෙන්නේ නැත්නම් ඔන්න grammar lessons බලන එක තමයි හරි. හරි ඉතින් ඉදිරියට මම grammar lessons දානවා ඔයගොල්ලන්ට. පිළිවෙලට මේ grammar lessons ටික බලන්න. හරි අපව බලන්න. shall I ho we ඊට පස්සේ main verb එකක් ඊට පස්සේ question mark එක. මොකද මේක ප්‍රශ්නයක්නේ. හරි. ඉතින් question mark එකට කලින් main verb එකට පස්සේ ඔයාට තව වචන එකතු කරගන්න පුළුවන්. මොන මම උදාහරණයක් කියනවා. Shall I go? මම යන්නද? හරි. එතකොට shall I main verb එකක් go. හරි. ඊට අමතරව අපිට ඉතින් මෙතෙන්ට වචන add කරන්න පුළුවන්. උදාහරණයක් shall I go now? මම දැන් යන්නද? right? Shall I go now? ඔන්න තව උදාහරණයක්. Shall I call you? මම ඔයාට කෝල් කරන්නද? ඉතින් තව වචන එකතු කරගන්න පුළුවන්. main verb එකට පස්සේ තව වචන ඕන එකතු කරගන්න පුළුවන්. උදාහරණයක් Shall I call you tomorrow? මම ඔයාට හෙට කෝල් කරන්නද? හරි එහෙම නැත්නම් Shall I call you on Monday? මම ඔයාට සඳුදාට කෝල් කරන්නද? හරි ඉතින් මේ විදිහට shall අපි පාවිච්චි කරලා ප්‍රශ්නයක් විදිහට අහන්නේ පුතා. යම්කිසි suggestion එකක් කරන්න. ඒ කියන්නේ යෝජනාවක් කරන්න. තව කෙනෙකුට යෝජනාවක් කරන්න. එහෙම නැත්නම් තව කෙනෙක්ගෙන් advice ගන්න. අපි මෙහෙම කරමුද? මම මෙහෙම කරන්නද? ඔන්න ඔය විදිහට. හරි අපි තව example එකක් බලමු. Shall I eat? or shall we eat? Shall we eat something? මම කන්නද? අපි කමුද? අපි මොනවා හරි කමුද? It's cold. Shall I close the window? සීතලයි. මම ජනේලෙ වහන්නද? Shall I help you? Shall I help you to learn English? මම ඔයාට උදව් කරන්නද? මම ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න උදව් කරන්නද? හරි ඔන්න ඔය විදිහට අපි shall භාවිතා කරලා යමක් කරන්නද යමක් කරමුද කියලා අහන්න පුළුවන් ප්‍රශ්නයක් විදිහට. හරි දැන් මේකට තව පොඩි දෙයක් අපි ඉගෙන ගමු. අපි shall ඉස්සරහට question word එකක් දැම්මොත් උදාහරණයක් what. හරි what කියන question word එක අපි shall ඉස්සරහට දැම්මොතින් what shall I do? What shall I do? මම මොකද කරන්නේ? ඔයා කෙනෙක්ගෙන් අහන්න පුළුවන් මම මොකද කරන්නේ? What shall I do now? මම දැන් මොකද කරන්නේ? right? ඉතින් ඒ විදිහටත් අපි මේ වාක්‍ය රටාව පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සරහින් question word එකක් දාන්න ඕනේ. shall ට ඉස්සරහින්. හරි ඉතින් අපි ඉගෙන ගත්ත මේ වාක්‍ය රටාව මොකද්ද? shall භාවිතා කරා, I හරි we භාවිතා කරා. ඊට පස්සේ main verb එකක් ඒකේ base form එකෙන් තියන්න ඕනේ. ඊට පස්සේ අවශ්‍ය වචන වලට එකතු කරගන්න පුළුවන් තව rest of the sentence. අවසානයේ ඔයා question mark එකක් තියන්න ඕනේ. මොකද මේක ප්‍රශ්නයක් නිසා. අපි කෙනෙක්ගෙන් අහන ප්‍රශ්නයක් නිසා. හරි ඉතින් මේ වාක්‍ය රටාව පාවිච්චි කරලා පුළුවන් තරම් වාක්‍ය හදන්න සහ ඒව ප්‍රැක්ටිස් කරන්න පුතා. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරනවා ඉගෙනගත්තු දේවල් ප්‍රැක්ටිස් කරන්න. හරි මේ sentence pattern එකට එහෙනම් sentences හදලා පහලින් කමෙන්ට් කරන්න බලන්න. වැරදි නම් මම අනිවාර්යෙන් ඒක හරි ගස්සන්න. right? හරි ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, ඔයාලා යාළුවෝ අතර share කරන්න. ඒ වගේම මේ වගේ videos බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එකට subscribe කරන්න. Okay then I'll see you in the next video. Take care.